ඉගෙන ගන්න ඔයාට ඉගෙන ගන්න එක අමාරුද? ඉගෙන ගන්න එක අමාරුයි කියලා ගොඩක් අය කියනවා. මටත් ඒ දවස්වල ඉගෙන ගන්න එක අමාරුයි. ඉගෙන ගන්න එක අමාරුයි තමයි. ඇත්තටම ඉගෙන ගන්න එක ලේසි නම් හැමෝම ඉහළටම ඉගෙන ගනි. හැමෝම ලකුණු ඔක්කොම ගනි හැම පේපර් එකකටම. හැබැයි එහෙම වෙන්නේ නැහැ. ඉගෙන ගන්න එක අමාරුයි. මටත් ගොඩක් අය කියනවා ඉගෙන ගන්න එක අමාරුයි කියලා. ඉගෙන ගන්න එක අමාරු වෙන්න හේතු ගොඩක් තියෙනවා. එක හේතුවක් තමයි ගොඩක් දෙනෙකුට තියෙන පොදු හේතුවක් තමයි ඉගෙන ගන්න දේ. එහෙම නැත්නම් ස්ටඩි කරන දේ, පාඩම් කරන දේ අමතක වෙනවා. මේක ලොකු ගැටලුවක්. මගෙන් ගොඩක් අය අහපු ප්‍රශ්නයක්. මේකට මොකද කරන්නේ? අද ආවේ මේකට විසඳුම අරගෙන. අපේ වීඩියෝස් හැම එකකම ඔයාලට ඉගෙන ගන්න උදව් කරන්න දේවල් තියෙනවා. ඔයාලා මගෙන් අහපු ගොඩාක් ගැටලු වලට පිළිතුරු මේ channel එකේ වීඩියෝස් වල තියෙනවා. කම්මැලි වුණාම මොකද කරන්න ඕනේ? එක්සෑම් එකට කොහොමද රෙඩි වෙන්න ඕනේ? ફોකස් කරන්න බැරි වුණාම කොහොමද කරන්න ඕනේ? මේ හැම එකක්ම ගැන අපි කතා කරලා තියෙනවා. ඒ වගේම අද අරගෙන ආවේ අමතක වෙනවට විසඳුම. එහෙම නැත්නම් අමතක වෙනවට බෙහෙත්. ඔයා දන්නවනේ ගුරුවරුන්ට ඉගැන්වීම පිළිබඳව පුහුණුවක් ලබා දෙනවා. මුලින්ම ගුරු වෘත්තියට එන්න කලින් ඒගොල්ලන්ට ඉගැන්වීම පිළිබඳව හොඳ පුහුණුවක් ලබා දෙනවා. මේ පුහුණුවේදී එයාලට කියලා දෙනවා ඉගැන්වීම් ක්‍රමවේද. කොහොමද උගන්වන්නේ? දරුවෙකුට හොඳට උගන්වන්නේ කොහොමද කියලා. නමුත් දරුවන්ට ඉගෙන ගන්න ඔයාලට හොඳ පුහුණුවක් ලැබෙන්නේ නැහැ හරියට ඉගෙන ගන්න. ඔයාට ගොඩක් දේවල් උගන්වනවා. නමුත් හරියට ඉගෙන ගන්නේ කොහොමද කියන එක ගැන ඔයාට ලොකු පුහුණුවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා තමයි ගොඩක් වෙලාවට අපේ දරුවන්ට හැමෝටම වගේ ඉගෙන ගන්න එක අමාරු. අමතක වෙන ප්‍රශ්න එන්නේ, එක තැනක හිත තියාගන්න බැරි වෙන්නේ, මේ වගේ ගොඩක් ගැටලු වලට මුහුණ දෙන්න වෙන්නේ ඉගෙන ගැනීම පිළිබඳව ලොකු දැනුමක් එහෙම නැත්නම් පුහුණුවක් නැති නිසා. ඉතින් ඒක නිසා තමයි මම මේ මාතෘකාවත් තෝරගත්තේ. ගොඩක් අය මගෙන් අහලා තිබ්බත් නිසා කොහොමද මේ අමතක වෙන ප්‍රශ්නෙට මොනවද අපි කරන්න ඕනේ කියලා. පාඩම් කරද්දී එක්සෑම් එකකට රෙඩි වෙද්දී පාඩම් මතක තියාගන්න ඕනේ කොහොමද? මේ ක්‍රමවේද ගැන සාමාන්‍ය දැනුමක් ඔයාට තියෙනවා. මේ දේවල් ගැන ගොඩක් තැන්වලදී ඔයාට දකින්න පුළුවන් ගොඩක් අය කතා කරනවා. නමුත් මම මේ කියන්න යන දේවල් ටික ඔයා හැමතිස්සෙම මතක තියාගන්න ඕන දේවල් ටිකක්. එතකොට ඔයා ඉගෙනීමේ ක්‍රියාවලියේදී ඔයාට අවබෝධයක් තියෙනවා ඔයා මොකද්ද කරන්න ඕනේ ඔයා අමතක වෙන එකෙන් ගැලවෙන්න කියලා. ඉතින් මම දැන් කතා කරන්න යන්නේ පුංචි පොයින්ට්ස් 6ක්. පොඩි දේවල් ටිකක් කතා කරන්න යන්නේ. හැබැයි ඒවා පොඩි දේවල් නන් නෙමෙයි. ඒවා ලොකු දේවල්. මොකද ලෝකේ ඉගෙන ගන්න ඕනම කෙනෙකුට මේ කියන කාරණා ටික අදාළයි. ඉගෙන ගන්න ඕන නම් මෙන්න මේ දේවල් ටික කරන්න ඕනේ. ඉගෙන ගන්න නෙමෙයි පාඩම් කරද්දි විශේෂයෙන්ම පාඩම් කරද්දි පාඩමක් මතක තියාගනිද්දි එහෙම නැත්නම් ඔයාට මොනවා හරි දෙයක් ගැන ස්ටඩි කරන්න ඕන වෙනකොට මෙන්න මේ දේවල් ටික තමයි key points ටික. ඒ නිසා මේ 6 ගැන ඔයා හොඳට අවධානය යොමු කරන්න. මේ 6 ඔයා මතක තියාගන්න. මේ කාරණා වලින් පළවෙනි එක තමයි reading කියන එක. දැන් හැමෝම දන්න කාරණයක් මේක. රීඩිං කියන්නේ පොතක් කියවනවා කියලානේ හිතන්නේ. නෑ. මම මේ කතා කරන රීඩිං කියලා කියන්නේ ඔයා රීඩ් කරන්න ඕනේ මොකක් දෙයක්. ඒ කියන්නේ අපිට පුළුවන් කෙනෙක්ව රීඩ් කරන්න. එහෙම නැත්නම් චිත්‍රයක් රීඩ් කරන්න. එහෙම නැත්නම් වීඩියෝ එකක්. එහෙම නැත්නම් සවුන්ඩ් එකක්. මේ වගේ ඕන දෙයක් රීඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඒකේ තියෙන දේ අපි ග්‍රහණය කර ගැනීම. පොතක් කියවන එක වෙන්න පුළුවන්. ඕඩියෝ එකක් වෙන්න පුළුවන්. මොකක් හරි ඔයාට මේකේදී දෙයක තියෙන නොලෙජ් එක ග්‍රහණය කරගන්න එක පළවෙනි දේ. අපි මෙහෙම කියමුකෝ උදාහරණයක් විදිහට ඔයා පොතක් කියවනවා. හරි සරල උදාහරණයක් නේ. ඔයා පොතකින් යම් කිසි දෙයක් නොලෙජ් එකක් ගන්න හදනවා. ඉතින් ඔයා පොත කියවනවා. ඒක තමයි පළවෙනි කාරණේ. මේකෙදී ඔයා කරන්න ඕනේ ඔයාට පුළුවන් තරම් උපරිමෙන් අවධානය යොමු කරලා මේ කියන දේ එහෙම නැත්නම් මේ රීඩ් කරන්න තියෙන දේ රීඩ් කරන එක. ඕක තමයි පළවෙනි දේ. වෙලාව අරගෙන පොඩි කාලවල වල වුණත් කමන්නේ රීඩ් කරන්න. ඒක තමයි පළවෙනි දේ. දෙවෙනි පොයින්ට් එක තමයි රිෆ්ලෙක්ට් කියන එක. ඒ කියන්නේ දැන් ඔයා මේ රීඩ් කරපු දේ මේක ගැන ඔයා ඩීප්ලි හිතන්න ඕනේ. රිෆ්ලෙක්ට්. ඔයා කොහොමද මේක දකින්නේ? ඔයා ඒක පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ. ඒක තමයි ඊළඟ එක. නිකම්ම සාමාන්‍යයෙන් අපි ස්ටඩි කරනකොට අපි පොතක් කියවුවොත් ඒක කියවුවා. ඊට පස්සේ ඒක හැම වහලා තියෙනවා අපි ඊට පස්සේ අපේ වැඩක් කරගන්නවා.
ඉතින් ඇත්තටම අපිට මතක නැහැ තමයි ඊළඟට අපි මොනවද කියෙව්වේ කියලා. ඉතින් මේක මතක තියාගන්න නම් ඊළඟ දේ තමයි රිෆ්ලෙක්ට් කියන එක. ඔයා අනිවාර්යයෙන්ම මේක ගැන ඩීප්ලි හිතන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මොනවද මේ දෙයින් කියෙව්වේ? එහෙම නැත්නම් ඔයා මොනවද ගත්තේ? ඒකෙන් ඔයා තේරුම් ගත්ත දේ මොකද්ද? ඒකේ තිබ්බේ මොකද්ද? මෙන්න මේ දේවල් ගැන ඔයා පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ. තුන්වෙනි එක තමයි රෙකෝඩ් කියන එක. ඒ කියන්නේ ඔයා දැන් අර කියවපු දේ ආපහු හිතලා බැලුවට පස්සේ ඔයා ඒක රෙකෝඩ් කරගන්න ඕනේ. අපි මෙහෙම කියමු. ඔයා පොඩි ෂෝට් නෝට් එකක් ගහ ගන්නවා. එහෙම නැත්නම් මේක පොඩි ස්ටිකි නෝට්ස් වල ලියලා අලවනවා තැන තැන. ඔයාට පේන්න තියනවා මේක. ඒ වගේ ඔයා මේ ලබාගත් දැනුම ඔයා වෙනමම තැනක සටහන් කරලා තියන්න ඕනේ. ඒක තමයි රෙකෝඩ් කියලා කියන්නේ. ඔන්න තුන්වෙනි කාරණේ රෙකෝඩ්. හතරවෙනි එක තමයි රිලේට්. ඒ කියන්නේ ඔයා දැන් මේක සම්බන්ධ කරනවා වෙන දෙයක් එක්කලා. ඒ කියන්නේ ඔයා දැන් මේ ඉගෙනගත්ත පාඩම, එහෙම නැත්නම් මේ කියවපු දේ, එහෙම නැත්නම් මේ අහගෙන හිටපු ස්පීච් එක, මේ කියන දේවල් වලින් ඔයා ගත්ත දේ, ඔයා තේරුම් ගත්ත දේ ඔයා රිලේට් කරනවා තව දෙයකට. මෙහෙම හිතන්නකෝ. ඔයා දැන් මොකක් හරි සූත්‍රයක් කියලා කියමු. ඒක ඔයා නිර්මාණාත්මකව තව දෙයකට රිලේට් කරනවා, සම්බන්ධ කරනවා. ඉතින් මේක තමයි හතරවෙනි කාරණේ. මෙහෙම දෙයකට සම්බන්ධ කරගත්තාම ඔයාට තව ටිකක් ඒක මතක හිටිනවා. දැන් මේ මතක හිටින්න ක්‍රම 6ක්. ඒ කියන්නේ ස්ටෙප්ස් 6ක් තමයි මම මේ කියලා දෙන්නේ. ඉතින් මේ 6ම ඔයාට වැදගත්. මේ 6ම හරියට කරොත් තමයි ඔයාට අමතක වෙන්නේ නැත්තේ. ඉතින් මේ හතරවෙනි කාරණය රෙකෝඩ් කරගන්න එක. පස්වෙනි එක මේකෙන් කියන්නේ ඔයා මේ ගත්ත දැනුම, එහෙම නැත්නම් ඔයා දැන් මේ වැඩ කරගෙන යන දැනුම ප්‍රශ්න කරන එක. මේකට අපි කියනවා රිට්‍රීවල් කියලා. ඒකෙදි කරන්නේ ඔයා ප්‍රශ්න අහනවා. එක්ක ඔයාගෙන්ම ඔයාට ප්‍රශ්න අහන්න පුළුවන් මේ ගැන. එහෙම නැත්නම් තව කෙනෙකුට පුළුවන් ඔයාගෙන් ප්‍රශ්න අහන්න. ඔයාට කියන්න පුළුවන් තව කෙනෙකුට මේ මම දැන් කියපු දේවල් ටික, එහෙම නැත්නම් මේ මම දැන් පාඩම් කරපු ටික තියෙනවා. මේකෙන් ඔයා මගෙන් ප්‍රශ්න අහන්න. එහෙම නැත්නම් ඔයාම ප්‍රශ්න කිහිපයක් හදනවා. ඊට පස්සේ ඔයාම මේකට උත්තර දෙනවා. ඒක තමයි මේකෙන් කරන්නේ පස්වෙනි පියවරෙන්. ඊළඟට මේ පියවර 6 අන්තිම එක, 6 වෙනි එක. repetition. ඒ කියන්නේ ඔයා මේක නැවත භාවිත කිරීම. දැන් ඔයා කියුවා, ඊට පස්සේ මේ ගැන හිතලා බැලුවා, ඊට පස්සේ මේක රෙකෝඩ් කරා, ඊළඟට මේක තව කෙනෙක් එක්කලා රිලේට් කරා, ඊට පස්සේ මේකත් එක්ක ප්‍රශ්න ඇහුවා. දැන් මේ ටික නැවත කරන එක, වරින් වර කරන එක. එතකොට ඔයාට මේ ගන්න දැනුම ඔයා දන්නේම නැතුව ඔයාගේ මනසේ තැන්පත් වෙනවා. මොකද එතකොට ඔයා මේ ලබාගත්ත දැනුම නැවත කියවන එකෙන් වෙන්නේ හොඳට ඒක ඔයාගේ මනසේ සේව් වෙන එක. එහෙම නැත්නම් තැන්පත් වෙන එක. නැවතත් තැන්පත් වෙන එක. මම ඔයාට කියලා දීලා තියෙනවා එක්ස්පර්ට් කෙනෙක් වෙන්නේ කොහොමද කියලා. ඒකෙදි මොලේ සම්බන්ධ කාරණා වගේම මම කියලා දීලා තියෙනවා. ඒකත් චුට්ටක් බලන්න. එතකොට ඔයාට මම මේ දැන් කියන එක ඒකට රිලේට් කරලා පොඩ්ඩක් තව ටිකක් හිතන්න පුළුවන් ඉස්සරහට කොහොමද ඔයා ස්ටඩි කරනකොට මේ කියන ටික ඇප්ලයි කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ කියන කාරණා 6 R6ක් දැන් ඔයාට පේනවා ඇති R6ක්. මේ ටික තමයි ඔයා කරන්න ඕනේ. ඒ ටික කරනකොට ඔයාට අමතක වෙන එක නම් අඩු වෙයි. ඒ කියන්නේ හැම දෙයක්ම නෙමෙයි ඔයා දැන් කරන වැඩේ. එහෙම නැත්නම් ඔයා මේ ස්ටඩි කරන එක, ඔයා පාඩම් කරන එක ඔයාට මතකේ රැඳෙයි. ඉතින් ඔයාට ඉගෙනීම සම්බන්ධයෙන් තවත් ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරලා තියන්න. ඒ හැම එකකටම උත්තර අරගෙන ආයෙත් මම එනවා.